ආයුබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අදත් අපි අලුත් නිවුස් එකක් අරගෙන එනවා. ඉතින් අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2025 වසර සඳහා තේ නිෂ්පාදන දත්තත් එක්ක බලනකොට ලංකාවේ පුද්ගලික අංශය විසින් වැඩිම තේ නිෂ්පාදනය කිරීමේ රෙකෝඩ් එක එහෙම නැත්නම් ඒ දත්ත වාර්තාව මේ වසරෙත් ලබා ගැනීමට එවර්ග්‍රීන් සමූහ ව්‍යාපාරයට හැකි වෙලා තියෙනවා. ඉතින් ft.lk web අඩවිය වාර්තා කරලා තියෙන විදිහට Evergreen Group emerge as the largest tea producer private groups කියලා තමයි තියෙන්නේ. ඉතින් දත්ත දිහා බැලුවොත් පසුගිය වසරේ 2025 වසරේ ඔවුන්ගේ සමස්ත නිෂ්පාදනය කරලා අලෙවි කරලා තියෙන කළු තේ ප්‍රමාණය කිලෝග්‍රෑම් 103,79,568ක් විදිහට තමයි වාර්තා වෙන්නේ. ඔවුන් කියන විදිහට largest tea producer private groups 8 consecutive years කියලා අවුරුදු 8ක් තිස්සේ ඔවුන් ලංකාවේ ප්‍රමුඛයා බවට පත් වෙලා තියෙනවා එවර්ග්‍රීන් සමූහ ව්‍යාපාරේ. ඔවුන් ගාල්ල දිස්ත්‍රික්කයේ කියන විදිහට ඔවුන් සතුව කර්මාන්තශාලා 13කට වැඩි ප්‍රමාණයක් තියෙන එවර්ග්‍රීන් බොම්බිල්, තුන්දොල, තලංගහ, කැටැන්දොල, වතුරවිල, වලහන්දුව, හිල් ගාඩන්, රෑකඩහේන, කන්නෙළිය, ලිහිණියාව, මාරකන්දැන්, දෙව්තුර කියන කර්මාන්තශාලා 13ත් එක්ක තමයි ඔවුන් ලංකාවේ ප්‍රමුඛයා බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් අපේ නිවුස් එක අරන් ආවේ ඒක තමයි එවර්ග්‍රීන් සමූහ ව්‍යාපාරේ ලංකාවේ ප්‍රමුඛයා වෙලා තියෙනවා කළු තේ නිෂ්පාදනයෙන් 2025 වසරේ.